සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන හැමෝටම දේශීය පාරම්පරික හෙළ වෙදකම ගැන ඔබ දත් නොදත් විශ්මිත කරුණු රසක් අනාවරණය කිරීමට මේ channel එක තුලින් අපි බලාපොරොත්තු වෙනවා. ඒ අනුව මේ විශාල වූ විෂය තුල සුළු ප්‍රමාණයක් ඔබට ගෙන ඒමට අප සමග මෙම කතිකාව ගොඩනගා ගනිමින් ඉදිරියට ගෙන යාමට අප සමග සම්බන්ධ වෙනවා දේශීය පාරම්පරික වෛද්‍යාචාර්ය ජ්‍යොතිර්වේදී ආනන්ද උපාලි මහතා. ආයිබෝවන් කියලා පිළිගන්න ඔබතුමා මේ වැඩසටහනට. හොඳයි, මේ මගේ පළවෙනි පැනේ විදියට ඔබතුමාට යොමු කරන්න කැමති මේ දේශීය හෙළ වෙදකම තුල ඔබතුමා නියෝජනය කරන වෙද પરම්පරාවට අනුව මේ ඉතිහාසයේ කොපමණ ඈතකට දිව යනවද කියන. ආයිබෝවන්. හොඳයි, බොහොම ස්තුතියි ඔබතුමාට මට මගෙන් මේ වගේ ප්‍රශ්නයක් ඇසීමට ලැබුණාට. අපේ වෙද પરම්පරාව ගැන අහුවොත් එහෙම අපේ වෙද પરම්පරාව අවුරුදු දහස් ගණන් ඈතට මේ දිව යනවා. මොකද ඒ කියන්නේ මේ පාරම්පරික හෙළ වෙද ක්‍රම අද ඊයේ නෙමෙයි, ඉතින් අවුරුදු දහස් ගණනකට පෙර ඉඳන් එන මේක. ඒක රාවණා රජතුමාගේ රාවණා කුලච්චි ඍෂි වරයාගේ මේක වලට බවා තරම් දුර ගිහින් තියෙනවා. ඉතින් මේක ඇත්තටම කියනවා මේ වෙද પરම්පරාව ලංකාවේ වෙද પરම්පරාවල් කොපමණ තිබුණත් මේක අපේ වෙද પરම්පරාව, මේක විතාන වෙද પરම්පරාව වශයෙන් තමයි අපි මේක හඳුන්වන්නේ. නැත්නම් අපි ඉදිරියට ගෙනියන්නේ. ඉතින් අපේ પરම්පරාවේ දැනට પરම්පරා මං හතරවෙනි පුරුකමේ දැනට පවතින પરම්පරාවෙන් පැවතින හතරවෙනි પરම්පරාව තමයි දැන් මම මේ නියෝජනය කරන්නේ. ඉතින් මේකේ තියෙනවා මහා විශාල මේ හිතා ගන්න බැරි තරම් මෙතෙක් කෙනෙක් අහපු නැති පුදුමාකාර වෛද්‍ය ක්‍රමවේදයක්. ඉතින් ඒ ක්‍රමවේදයන් අපි ඉදිරියට දිගින් දිගටම ඔතුමන්ලාට පැහැදිලි කරලා දෙනවා. ඒ කියන්නේ එක වෙදකමක් කියන දැන් අපේ තියෙන කුෂ රෝග ගත්තොත් එහෙනම් කුෂ රෝග 4800ක් තියෙනවා. මම හිතන්නේ ඒක බටහිර වෛද්‍යවරුවා දන්නේ නැහැ මේ වේගය. ඒතකොට 4800ක්ම එක බෙහෙතකින් සනීප කරන්න පුළුවන් විදිහට ඉරිසියු නියම කරපු බෙහෙත් වට්ටෝරු අපි ගාව තියෙනවා. අන්තිම රහස් බෙහෙත් වට්ටෝරු. මෙතෙක් කිසි තැනක එළි වෙලා නැති රහස් වට්ටෝරු. ඒවෙන් අපිට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම අවසානෙට මේ පොඩි බෙහෙත් වර්ග දෙකක් කියන්නම් ඔබතුමාලට. මේක සාමාන්‍යයෙන් මේ පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඒ බෙහෙත් වර්ග දෙක පාවිච්චි කරලා ඒකේ තත්ත්ව සත්‍ය මොකක්ද කියන එක ඔප්පු කරගන්න පුළුවන්. මම අවසානට වශයෙන් ඒ බෙහෙත් වර්ග දෙකක් මෙයා කරන්න. ඒක ඔබතුමාලා පාවිච්චි කරලා බලන්න. එහෙම වගේ කියන්නේ සත්‍යතාවය නිවැරදිද නැද්ද කියන දේ සම්බන්ධ. ඒ සත්‍යතාවය නිවැරදි බව තමන්ටම ඔප්පු වෙනවා ඒක. ඔප්පු කරගන්න පුළුවන්. ඒක කවුරුත් කියනවාට නිකන් මේක නිකන් අර ආවට ගියාට කියලා නෙමෙයි. ඒක තමන්ම ඒක සත්‍ය ඔප්පු කරගන්න පුළුවන්. තමන්ම ඒක කරලා බලන්න පුළුවන්. ඒකට මිනිසුන්ට දැන් තියෙන ප්‍රශ්නයක් තමයි මේ දේශීය වෙදකම ගැන අතන මිනිස්සුන්ට තියෙන විශ්වාසය අතර ප්‍රශ්නයක්. ඔව්, විශ්වාසය කියන්නේ හේතුව මේකයි. විශ්වාසය වෙන්න ඒක දැන් වෙදකමක් කරනවා, ඒ වෙදකමින් යම්කිසි සුවයක් තියෙන්න කෙනෙකුට. එහෙම සුවයක් නැත්තම් ඒකේ වෙදකමෙන් ඇති වැඩක් නැහැ නේ. දැන් අවුරුදු ගණන් හැම තැනම ගිහිල්ලා කරන්න බැරි බෙහෙත් කරලා සුව වෙන්න තියෙන රෝග තියෙනවා නම් අපි එක්තරා ක්‍රම කීපයකට අපි ඒක පරීක්ෂා කරලා බලනවා. ඒවා ඒ විදිහට ඒ පරීක්ෂා කරලා බලුවාම අපිට රෝග තත්ත්වයේ ඒ රෝග නිදානේ අපි සොයලා බලලා තමයි ඒකට ප්‍රතිකාර කරන්නේ. ඒ ප්‍රතිකාර කරනකොට ඒ නිට්ටාවටම අපිට සුව කරන්න පුළුවන්. නමුත් මේ බෙහෙත් වර්ග ඇවිල්ලා ටිකක් දුර්ලභයි සොයා ගැනීම. නමුත් ඒවා අපි කොහොම හරි අපිට ළඟ හොයාගන්න පුළුවන් හැකියාව අපි ගාව තියෙනවා. අපි ගාව බෙහෙත් වර්ග තියෙනවා. නමුත් ඒට අමතරව බොහොම රහසිගත බෙහෙත් වර්ග තියෙනවා. නිකන් ප්‍රචාරය නොකරන කෙනෙකුට කියන්නේ නැති වගේ પરම්පරාගත රහස් වශයෙන් රැකගෙන ආපු වෙද પરම්පරාව රැකගෙන ආපු ඒ රහස් වට්ටෝරු තියෙනවා. ඒ වට්ටෝරු තුලින් තමයි අපි මේ කටයුතු කරන්නේ. ඉතින් ඒවා අනිත් තැන්වල සමානව මම උදාහරණයක් වශයෙන් කියන්න පුළුවන්. දැන් බටහිර වෙදකමේ නෑ අක්ෂි දිරනවට, අස්ති දිරනවට බෙහෙත් ඖෂධ වර්ග නෑ. නමුත් අපි ළඟ තියෙනවා.
ඒ ඕනම අස්තියක් අපි ගැරන්ට් කරලා වෙලා වෙදකම් කරලා පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට චෙක් කරලා බලන්න පුළුවන් කියලා වෛද්‍යවරයෙක් ගාවට කියලා බටහිර වෛද්‍යවරයෙක් ගාවට ගිහලා එක්ස්රේ අරගෙන චෙක් කරලා බලන්න පුළුවන්. නැත්නම් පරීක්ෂා කරලා බලන්න පුළුවන්. මේ ඖෂධ වලින් මේක සුව වෙලා තියෙනවද කියලා. ඉතින් ඒ වගේ පරීක්ෂණ ගත්තාන් පස්සේ ඒකෙන් Tamanට ඔප් වෙනවනේ මේක හරියටම හරි කියලා වෙන්නේ. ඒක ඇත්තටම මේ අපි සිංහල වෙදකමේ එල්ලා ස්ක්‍රීන් කියන දේවල් තිබුණේ නැහැ. ඔපරේෂන් කියන දේවල් තිබුණේ නැහැ. එතකොට ඒ කාලේ මිනිස්සුන්ට ඔපරේෂන් කරන තරමට දේවල් සිද්ධ වුණේ නැහැ කියලා දෙකින් ඉන්නේ නැත්තම් මේ දේවල් නැතුව නෑ ඒ අතීතයේත් ඔපරේෂන් ක්‍රම තිබුණා. ඔය දේශීය ඖෂධ මේකෙන් දැන් අනුරාධපුර යුගයේ මේ ආරෝග්‍ය ශාලා ඉදි කරලා තිබුණා ඒ කාලේ ඒවා නටබුන් අද මතුවලා තියෙනවා. ඉතින් තිබුණා ඒවට දැන් මේ සාමාන්‍යයෙන් දැන් ඔපරේෂන් කරනකොට මේ රිදී පිහි තමයි පාවිච්චි කරලා තියෙන්නේ. රිදී පිහියක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මොකද ඒකේ අර විස බීජයක් නැති වෙන විදිහට ඒක තම්බල කරලා අරගෙන රිදී පිහියෙන් තමයි මේ පැදුම් කටයුතු අරම කරන්නේ. ඉතින් දැන් අපේ ගාව තියෙන සාමාන්‍ය බඩේ ගෙඩියක් තිබුණොත් එහෙම ඒ ගෙඩිය කිසිම ඔපරේෂන් එකක් නොකර ඖෂධ වලින් එක රැයක් එළි වෙනකොට ඒ ගෙඩිය සම්පූර්ණ ඊටාර සුව ගන්න පුළුවන් හැකියාවේ රහස් බෙදකම් තියෙන අපි ගාව. බෙහෙත් තියෙනවා වර්ග. දැන් දුවන පයන ගල්ලත හේරත කියන ඒවා තිබුණොත් ඒවා මේ එක රැයකින් එක බෙහෙත් කලඳක් බලට බෙහෙත් කලඳක් දීලා ඊළඟට කැඳ දුන්නා. කැඳක් දෙනවා අපි. ඒ උදේ වෙනකොට ඒ සම්පූර්ණ ගෙඩිය කොහෙදද නැති වෙනවා. හිරුදුටු පිනුමෙන් ඒක වැයලා යනවා. ඒ වගේ වටිනා ඖෂධ වර්ග අපි ගාව තියෙනවා. ඒවා නිකන් ස්පිරිතාල වල පුද්ගලිකව ගන්න දෙයක් නෙවෙයි. තුමා අංශභාග විද්‍යු සම්බන්ධ ඔව් අංශභාගයට මම ප්‍රතිකාර කරනවා. ඉතින් අපි අංශභාග වලට දැන් අපි ගාව තියෙන දැන් මේක අපි ගාව විතරක් නෙමෙයි ඉතින් සියලුම වෙද මහතුරු ගාව දැන් සාමාන්‍යයෙන් සර්වාංග වෙදකම් කරන සියලුම වෛද්‍යවරු ගාව මේක තියෙනවා. නමුත් තිබුණාට ඒ විශේෂ වට්ටෝරු තියෙනවා. දැන් ආහාර පණ ගැනීම තියෙනවා. දැන් සාමාන්‍ය අංශයක් පන්න තිබුණාම ඒ අංශය පණ ගැනීමට වෙනම තෙල් වර්ග තියෙනවා බෙහෙත් වර්ග. ඒ තෙල් බෙහෙත් වර්ග වලින් ඒ අංශය පණ ගැනීම කරනවා. ඒ කියන්නේ ආහාර පණ ගැනීම ඊළඟට හන්දි වැඩිම ඊළඟට තුනටිය දිග හැරීම වගේ දේවල්. ඉතින් ඒකේ තවත් ඖෂධ රාශියක් තියෙනවා මේ එකම බෙහෙතකින් ඖෂධ ගණනාවක් සුව කරන්න පුළුවන්. එක බට්ටෝරුවක. මේ අස්ති සම්බන්ධව කතා කරපු ඉන්න මේ ප්‍රශ්න යන්නේ වගේ මේ සාමාන්‍යයෙන් අපි දකින වර්තමාන සමාජය තුළ අත උරහිසෙන් පැනපු මිනිස්සු. කවුල ධනහිසෙන් පැනපු මිනිස්සු. මේ මිනිස්සු ඒකට විදගමක් කරලා යථාර්ථයට වුණාට නැවත ඒක මතු වෙනවා කියලා වනින්න පුළුවන්. වනිනවා කියලා. ඒක නිට්ටාවටම සනීප කරන්න පුළුවන්. නිට්ටාවට සුව කරන්න පුළුවන්. දැන් සමහර අයට ඒ හරියට අස්තිය හරියට ස්ථානගත වෙන්නේ නැතුව බෙහෙත් නිකන් මේ ආවට ගියාවට නිකන් මේ බෙහෙත් කරලා හරියන්නේ නැහැ. ඒකට බෙහෙත් වට්ටෝරු දිනවා. ඒ දැන් සාමාන්‍යයෙන් අපි බුන් යටක අතපයක් කැඩුනොත් ඒ කැඩිලා ගියේ ආපහු නැවත එතෙන්ට ඇදිලා එන ආකාරයට බෙහෙත් වට්ටෝරු තියෙනවා. ඒක දාපුවම මේ ආපහු ඒ තිබ්බ වගේ එතෙන්ටම ඒකට සම්බන්ධ වෙනවා. ඒ කැඩිච්ච කෑලි පවා. ඉතින් ඒ වගේ අනිත් එක ඔතෙන්ට දැන් ඉංග්‍රීසි වෙදකමේ හැටියට ඒගොල්ලෝ මේ ලොක් එකක් ගහලා ඉවරලා ඔපරේෂන් කරලා ලොක් එකක් ගහලා වැඩ කරන්නේ. අපි එහෙම නෙමෙයි. අපි ඒක පැන්නොත් ඒක දාලා ඒක මස ලියලන්නේ ඉස්සර වෙලා. ඒ මස ලියලන්න සතියක් දෙකක් වගේ ඉවරට මස ලියනවා. ඊට පස්සේ එතන දැම්මට හිටින්නේ නැහැ. ඒ ලොක් එක හිටින්නේ නැහැ. දැන් අපි ඒක පොඩි කුවරයක දෙන ගුලියක් වගේ එකක් දාන්නේ ඒක හිටින්නේ නැහැ. ඒක දැන් අපි කරන විදිහට ඒක නැවත ආපහු පනින්න නෙමෙයි කරන්නේ. ඒකට අවශ්‍ය කරන මේ බෙහෙත් වර්ග තියෙන වට්ටෝරු බැඳලා පස්සේ ඒක එතනින් පනින්නේ නැහැ. ඒක අස්තිය සම්පූර්ණ මේක එතන කලින් තිබ්බ විදිහටම තියෙනවා. වෙනස් වෙන්නේ නැහැ. ඉතින් ඒක ඒ විදිහට ඒකට ප්‍රතිකාර තියෙනවා. ඒ කරන්න. එතකොට මේ සාමාන්‍යයෙන් ධනහිසක් පයින් එකක් වුණත් ඒ විදිහට සනීප කරන්න පුළුවන්. ඕනම අස්තියක් දැන් අපි කියමුකෝ දැන් අස්තියක් කැඩුණයි කියලා. අස්තියක් කැඩුනහම පොඩි ළමයින්ගෙන් නම් සාමාන්‍යයෙන් මාසයක් විතර යනකොට ඒ අස්තිය සම්පූර්ණයෙන්ම හයි වෙනවා. මාසයක් විතර යනකොට. දැන් සාමාන්‍යයෙන් අවුරුදු 120 දක්වා එතනින් අවුරුදු 25 අවුරුදු 120 දක්වා කට්ටියට මහල් වයසට සාමාන්‍ය මධ්‍යස්ථ වයස අයටත් ඒ සියලු දෙනාටම මාස 3ක් උපරිම යනවා. ඒ කියන්නේ බේත් මුර 45ක් බැඳෙන්න ඕන.
ඒ 45 බැන්දාම තමයි සම්පූර්ණ මේක උණු වෙලා මෙයා වෙන්නේ. හැබැයි මේ බැඳිලා සනීප වෙලා මේ ප්‍රතිකාර වලින් සනීප වෙලා දැන් රිදෙන්නේ බෙදෙන්නේ නැතුව සාමාන්‍යයෙන් අඩිය තියන්න පුළුවන් වුණත් හරියටම අවුරුදු 2ක් විතර යනකම් දැන් සනීපයි. නමුත් අවුරුදු 2ක් විතර යනකම් යාරිය ප්‍රවේශමෙන් මෙයා ගන්න ඕනේ. ඊට පස්සේ ආය කිසිම එකේ රිදීමක් බිඳීමක් ආය මොකක් නැවත ඉදිමීමක් කැක්කුමක් අරකම් එකක් ඇවිදින්න බැරි ඒ කිසි දෙයක් වෙන්න බෑ. හරියට මේ. නමුත් උපරිම 3 මාසයයි ඕනම අස්තියක් පාහන්න යන කාල සීමාව. තේරුණාද? එතකොට ඒ විදිහට අස්තිය පෑස්සුවාට පස්සේ ආයි නැවත එතනින් ආයි කැඩෙන්නේ නැහැ. ඒකේ උණු වෙලා පෑහෙන්නේ. ඒ බෙහෙත් ඖෂධ වලින්. උණුලා රවුමට පස්සේ එතන හයි වෙනවා. ආපහු ආයි නැවත තිබුණා වගේම විදිහටම පාස්සනවා. ඊට පස්සේ ආයි නැවත එතනින් ආයි කැඩෙන්නේ නැහැ. ඒක වෙල්ඩින් කරුවා වගේ තමයි. වෙනසකින් කරන එතනින් කැඩෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඒ ඖෂධ වර්ග වලින් මේ කරමු. ඕවා ඉතින් හන්දි බැලීමක් තියෙනවා. ඉතින් පැය බටීරෙන් හන්දි කියලා එකක් තියෙනවා. ඒක ඇවිල්ලා බත් මුට්ටිය ලිපේ තියලා බෙහෙත් ටික මැදලා බෙදලා බත් මුට්ටිය උතුරනකොට බෙහෙත ගලවන්න ඕනේ. එතකොට හන්දි වැඩිලා. ඒක සමහර ඒවා තියෙන මාස මේ පැය 3කින් හන්දි වර්ධන ඒවා. ඊළඟට පැය 3න් 7න් 7:00මාරෙන් පැය 30 පැයෙන් 60 පැයෙන් ඒ විදිහට හන්දි වැඩිලි තියෙනවා. ඒක ආකාරයට. ඒ ඖෂධ වල හැටියට. ඉතින් ඖෂධ ඔය සියලුම මේ ඖෂධ ඔබතුමාලාගේ දෙකම පරම්පරාවක තියෙනවා කියලා කියන්නේ. ඔව් ඒ ඕනම වෙදකමක් අපි ගාව තියෙනවා. අපි කියන්නේ දැන් ඔය විතරක් නෙමෙයි දැන් හන්දි වෙදකම විතරක් නෙමෙයි සර්වාංග සියලු දැන් මොනවාද අපි කියමුකෝ දැන් පීනස් රෝගයක් තියෙනවා. ඒක 18 වැදෑරුම්. පීනස් කියන්නේ 18 වැදෑරුම්නේ. ඒකවල ගන්ධ පීනසේ, හොටු පීනසේ, ලය පීනසේ තියෙනවානේ. ඉතින් ඒ වගේ 18 වැදෑරුම් එනවා. ඒ 18 වැදෑරුම් වලටම බෙහෙත් තියෙනවා. ඖෂධ තියෙනවා. ඖෂධ වට්ටෝරු තියෙනවා. වෙන වෙනම තියෙනවා. ඒ වට්ටෝරු පාවිච්චි කරලා තමයි අපි ඒක ඉස්සලා පළවෙනිම මේ රෝග නිදානේ අපි පරීක්ෂා කරලා චෙක් කරලා ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන බෙහෙත් වට්ටෝරු මුලින් ඉඳන් ඉතින් මෙයා කරනවා. ඉතින් ඒවා නිට්ටාවට සුව කරනවා. ආයේ නැවත ආයෙ හැදෙන්න තියන්නේ නැහැ. ඉතින් ඒ වගේ අපි වැඩි දුරට කතාව ගෙනියන්න නැතුව මෙතනින් කතාව නවත්තනවා. කාලේ උඩු යනින්. ඔව්. නමුත් ඊට කලින් අර ඔබතුමා කලින් කිව්වේ මිනිස්සුන්ට අත්දැක බලන්න පුළුවන් කියන්නේ. මේ channel එක බලලා මිනිස්සුන්ට මේක තේරුම් අරගෙන මේ මේක අපි අත්දැක බලමු කියන. ඔව් අත්දැක බලන්න මම අනිවාර්යයෙන්ම ඔබතුමාලාට මම කියන්නම් ඖෂධ වර්ග දෙකක් ගැන මම කියන්නම්. ඒකෙන් කළ යුතු පුළුවන් දේ මේකයි කියලා. ඒකෙන්ම තේරුම් ගන්න පුළුවන් මේ මහා ලොකුවට හොස්පිටල් වලට ගිහිල්ලා කරන දේවල් එක රැයකින් සම්පූර්ණ සුවය ලබන්න පුළුවන්. කිසිම වියදමක් නැතුව කරන්න පුළුවන්. ඒක රහස් ඖෂධ වර්ග දෙකක් පිළිබඳව මම කියන්නම්. ඒක කෙම් ක්‍රමයක් නෙවෙයි මේක ඖෂධ වලින් මේක කරන්නේ. කෙම් ක්‍රම වෙනම තියෙනවා. එතකොට කෙම් ක්‍රම ඇල්ලා ඒවා මේ ඖෂධ වලින් කරන ඒවා ඖෂධ වලින් තමයි කරන්නේ. නමුත් ඒවා අර කියන්නේ නැතුව රහසිගතව වගේ නිකන් කරන දේවල් තමයි කෙම් ක්‍රම කියන්නේ ගොඩක්. ඔව් මේක දැන් මේක එහෙම නෙවෙයි මේක ඖෂධ දෙකක් ඕන කියලා කිව්වට ගැටලුවක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මේවා වැල්ලා යන නිසා අනිවාර්යයෙන්ම මේවා අපි සමාජයට මේ දැනුවත් කරන්න ඕනේ. මේවා ඉදිරියට යන්න. ඔව්. පුරුද්දත් ඒකම තමයි මේ මිනිස්සු අතරට මේක මිනිස්සු ඇත්තටම නොදන්නදී මිනිස්සු අතරට මේක දෙන්න පුළුවන් නම් ඇත්තටම වටිනා මිනිස්සෙක් මේකෙන් ප්‍රයෝජනයක් ගන්නවා. ඔව්. නිකම් වැඩිලා යන රෙඩි. ඔව්. ඉතින් ඒම නිසා මම කියන්නම් දැන් මේ ඖෂධ වර්ග දෙකෙන් කරන්න පුළුවන් දේ. දැන් බලන්න අපි කියමුකෝ යම්කිසි රෝගියෙකුට දැන් ඇහැකට යම්කිසි රොඩු කෑල්ලක් ඇහිලා මේ බබාගේ ඇහි සුදු පාට බබාගේ එතන ඇලිලා වගේ මොකද මේක ඇලෙන සුළු මේකක් තියෙන්නේ දැන් ඔය මේ වගේ. ඔව් එතකොට මේකට කියන රොඩ්ඩක් ඇලුනට පස්සේ මේක ගන්න යන්නේ ස්පිතාල වල ගියාමත් මේකට අඬු බඬු දාලා අරවම වල කටු දාලා අරවම මෙයා කරන්නේ නැහැ. මොකද ඇහැට යම්කිසි හානියක් සිද්ධ වෙයි කියලා. ඉතින් මේකට කිසිම දෙයක් එහෙම කරන්න ඕනේ නැහැ. මම කියන්නම් ඔය තමන්ගේ ගමේ තියෙනවා මේ නිදිකුම්බ කියන එක තියෙනන ඕන දෙයක් ඕන ගැන දන්න බේස් සාකයක් වටනා බේත් ඖෂධ සාකයක් මේකේ මුලක් ගලවලා ගන්නවා අරන් ඉරලා ඊළඟට මේ තියෙනවා මේ කටු තම්පලා වගේ නැත්නම් අර කීර කියලාත් අපි කියන එකට දැන් මේ අර කටු කූර කියලා තියෙනවානේ. අන්නේ කටු කූර ගහක් අරගෙන ඒක ගහක් අරගෙන මුල ගලවලා ගන්න ඕනේ. ඒකත් නිකන්
කූර තම්පලා වර්ගයකට අයිති මේකක් තමයි ඒකත්. ඒකේ සුදු එකක් තියෙනවා, ටිකක් පාට ඒවා තියෙනවා, කටු තියෙනවා. අන්න ඒ කූර කටු කූර ගහක් ගලවලා අරගෙන ගන්න ආහාරයටත් ගන්නවා. හොඳම වටිනා බෙහෙතක්. ඒ කටු කූර මුලක් ගලවලා අරගෙන අඟල් 2.5ක් විතර ප්‍රමාණයට කැල්ලක් කපලා අරගන්නවා මුලෙන්. ඒ කියන්නේ මුලේ අගිසත් එක්ක අහුවෙන්න. ඊළඟට නිදිකුම්බ ගහෙත් ඒ ප්‍රමාණයටම සමාන්තරව කපලා ගන්න ඕනේ මුල කැල්ල. අරන් විලා මේ දෙක හොඳට සෝදලා වැලිකට මඩ කිසිම දෙයක් නැතුව හොඳට සෝදලා සුද්ධ කරලා අර ඇහි ඇලිච්ච යම්කිසි රොඩක් ඇරිච්ච කෙනාගේ ඒ රෝගියාට මේක හපන්න දෙන්න. මේක දෙකම එකට මුල් දෙක එකට තියලා හපලා සම්පූර්ණ හොඳට හපලා ඒක ඉස්ම ටික ගිලින්න ගියා. ඒ ඉස්ම ටික ගෙනලා ඉවරලා උදේ වෙනකොට ඒ රොඩ කොහෙදත් නෑ ආයේ. කියන්නේ මේක සාමාන්‍ය හවස් කාලේ කරන්න ඕන ප්‍රතිපද. රෑ නිදා ගන්නකොට දැන් සාමාන්‍යයෙන් සිංහල බෙහෙත් කරනකොට රාත්‍රී කාලයට බෙහෙත් ඖෂධ දාන්නේ නැහැ හැට. මොකද ඇහැ බබා නිදිනවා කියන යම්කිසි මතයක් තියෙනවා. ඔව් ඒ නිසා එහෙම කරන්නේ නැහැ. නමුත් මේක එහෙම නෙමෙයි. මේක ඇහැට දානව නෙමෙයිනේ. මේක Tamanට හපලා ඉස්ම ටික ගිලින්න තමයි තියෙන්නේ. රොඩ අහකට දාන ඉස්ම ටික ගිලිනවා. උදේ වෙනකොට එහෙම නිදා ගන්න උදේ වෙනකොට ඇහි රොඩ නැහැ. බරි විශ්මිත බෙහෙත් ඖෂධ බෙහෙත් වස්තුවත් එක්ක ඇහෙට කිසිම සම්බන්ධයක් නැහැ. නමුත් ඒකේ ප්‍රතිඵලය ඇහැට තමයි තියෙන්නේ. ඇහැට තමයි තියෙන ප්‍රතිඵලය. ඒ ඖෂධ දෙක එකතු වෙලා ඒක ඉස්ම ටිකක් ගිලලපු ගමන් අර රොඩ කොහෙදත් නැහැ. ඒක ආයි පිටින්වත් හොයන්න උදේවට මුකුත් නැහැ. ඒ රොඩ නැහැ. තිබු දැනකට හොයන්න බෑ. ඉතින් ඒ විදිහේ හොඳයි බොහොම ස්තුතියි ඔබතුමාට. ඉතින් අපි ඉදිරියටත් මේ වගේ දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ අපි නොදන්න ගොඩක් දේවල් තියෙනවා මිනිස්සු අතරට අපිට යොමු කරන්න පුළුවන්. ඉතින් ඔබතුමාලා මේක බලන නරඹන මිනිස්සුන්ගේ ප්‍රේක්ෂක ප්‍රතිචාර මත අපි ඉස්සරහට තවත් මේ වගේ දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙන. ඇත්තටම මිනිස්සු අතරට යවන්න ඕන දේවල්, යා යුතුයි කියලා අපි හිතන දේවල් දැනට වර්තමානයේ තුල දේශීය වෙදකමට තරම් ලොකු කීර්තියක් මිනිස්සු අතර නොලැබුණත් ගොඩක් මිනිස්සු නොදන්න දක්ෂ වෙදදුරන් අදටත් ජීවමානව ඉන්නවා. ඉතින් හොඳයි ඔබතුමාලට මේක බැලුවාම මේක හොඳයි කියලා හිතනවා නම් මේ channel එක subscribe කරලා bell icon එක ඔබලා මේ වගේ වීඩියෝ එකක් දැම්මාම ඔබතුමාලට ටක් ගාලා බලන්න පුළුවන් විදියට තියාගන්න කියලා මතක් කරමින් අපි මේ කතිකාවත මෙතනින් නිමා කරනවා. ඔබට සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් දාන්න බෑ නැහැ. අත්තා බියක කරේ